වෙලාව පාන්දර 1ට විතර ඇති. The Bluetooth device is connected successfully. මම ඉක්මනට ස්පීකර් එකේ ඕෆ් බටන් එක ගැහුවා. මම ස්පීකර් එක අර පොළවේ ගැහුවා. දොර අරින්න. මම ඉන්නේ එළියේ. මේ සිද්ධිය වුණේ මීට මාස කිහිපයකට කලින්. මම එතකොට හිටියේ මගේ අලුත් වැඩ වගයක් නිසා රෑ වෙනකන්ම ඇහැරිලා. වෙලාව පාන්දර 1ට විතර ඇති. මුළු ගේම නිහඬයි. මම මගේ මේසේ උඩ තිබුණු ලැප්ටොප් එකෙන් වැඩ කර කර හිටියේ. මගේ මේසේ මුල්ලේ මම හැමදාම පාවිච්චි කරන පොඩි බ්ලූටූත් ස්පීකර් එකක් තියෙනවා. ඒකේ වෙලාවෙ තිබුණේ ඕෆ් කරලා. එක පාරටම ඒ ස්පීකර් එකෙන් හීන් බීප් සද්දයක් ඇහුණා. The Bluetooth device is connected successfully. ස්පීකර් එකේ තියෙන අර යාන්ත්‍රික කටහඬින් ඒක කියවුණා. මම පුදුම වෙලා මගේ ෆෝන් එක බැලුවා. මගේ ෆෝන් එකේ බ්ලූටූත් ඕෆ් කරලා. මම ලැප්ටොප් එකත් බැලුවා. ඒකෙත් බ්ලූටූත් ඔන් කරලා නැහැ. කාගේ හරි ෆෝන් එකක් වැරදිලා මේකට කනෙක්ට් වුණාද? මම තනියම හිතුවා. මම හිටියේ තනි තට්ටුවේ පොඩි ගෙදරක. අල්ලපු ගෙදර ඉන්න කෙනාගේ ෆෝන් එකක් වුණා. මගේ මේසේ මුල්ලේ මම හැමදාම පාවිච්චි කරන පොඩි බ්ලූටූත් ස්පීකර් එකක් තියෙනවා. ඒකේ වෙලාවෙ තිබුණේ ඕෆ් කරලා. එක පාරටම ඒ ස්පීකර් එකෙන් හීන් බීප් සද්දයක් ඇහුණා. තප්පර කිහිපයක නිශ්ශබ්දතාවයකින් පස්සේ ස්පීකර් එක ඇතුලෙන් අමුතු සද්දයක් එන්න ගත්තා. ඒක හරියට රේඩියෝ එකක නාලිකාවක් අහුවෙන්නේ නැති වෙලාවට එන සද්දයක් වගේ. හැබැයි ඒ සද්දය අස්සෙන් මට තව දෙයක් ඇහුණා. හරිම හෙමින් හුස්ම ගන්න සද්දයක්. ඒක මගේ හුස්ම ගැනීම නෙමෙයි. ඒ හුස්ම ගන්න සද්දේ හරිම බරයි. හරියට හති වැටුණු කෙනෙක් හුස්ම ගන්නවා වගේ. මම බයටම මගේ හුස්ම අල්ලගෙන ස්පීකර් එක මගේ කන ගාවට ලං කළා. එක පාරටම ඒ හඬ නතර වුණා. ඊළඟට ඇහුනේ හරිම හීන් රහසින් කියන වචන දෙකක්. මගේ මුළු ඇඟම හිරි වැටිලා ගියා. ඒ කටහඬ හරිම ගොරෝසුයි. මම ඉක්මනට ස්පීකර් එකේ ඕෆ් බටන් එක ගැහුවා. හේත් ඒක ඕෆ් වුණේ නැහැ. මම කීප පාරක්ම එබලා බැලුවා. හේත් අර නිල් පාට ලයිට් එක දිගටම පත්තු වෙනවා. දොර අරින්න. මම ඉන්නේ එළියේ. ආයෙත් ඒ කටහඬ ඇහුණා. මම ස්පීකර් එක මේසේ උඩට අතෑරියා. ඒ වෙලාවේ මට ඇහුණා මගේ ගෙදර ඉස්සරහා දොරට හරිම හෙමින් කවුරු හරි තට්ටු කරනවා. ඒ තට්ටු කරන සද්දය ඇහුනේ ගෙදර දොරෙන් නෙවෙයි. ඒක ඇහුනේ අර බ්ලූටූත් ස්පීකර් එක ඇතුලෙන්. මම මේසෙ උඩ තිබුණ ස්පීකර් එක දිහා බලන් හිටියේ ගල් වෙලා වගේ. ඒක ඇතුලෙන් එන සද්දේ හරියට මගේ සාලේ දොරට කවුරු හරි තට්ටු කරනවා වගේමයි. හේත් මම දන්නවා සාලේ දොර තියෙන්නේ මගේ කාමරේට සෑහෙන්න දුරින් කියලා. මම හෙමින් පුටුවෙන් නැගිටලා කාමරේ දොර ගාවට ගියා. මගේ මුළු ඇඟම වෙවුලනවා. මම හෙමින් සාලේ පැත්ත බැලුවා. සාලේ කළුවරයි. කිසිම සද්දයක් නැහැ. The Bluetooth device is connected successfully. ආයෙත් ඒ ස්පීකර් එකෙන් ඒ යාන්ත්‍රික කටහඬ ඇහුණා. මම අපෝ හැරිලා මේසෙ දිහා බැලුවා. ස්පීකර් එකේ නිල් පාට ලයිට් එක දැන් වෙනදටත් වඩා වේගෙන් නිවෙමින් පත්තු වෙනවා. මම හෙමින් මේසෙ ගාවට ගිහින් මගේ ෆෝන් එක අතට ගත්තා. මට ඕනි වුණා මේකේ බ්ලූටූත් සෙටින්ග්ස් බලන්න. මම සෙටින්ග්ස් ඕපන් කරලා බැලුවා. මගේ ෆෝන් එකේ බ්ලූටූත් ඕෆ් කරලා තිබුණත් මම දැක්කා අලුත් ඩිවයිස් එකක් මගේ ෆෝන් එකට පෙයා වෙන්න උත්සාහ කරනවා. මම ඒක ඩිස්ලයින් කළා. හැබැයි ඒක ආයෙත් එනවා. ආයෙත් ස්ක්‍රීන් එක පුරා මේ මැසේජ් එක වදින්න ගත්තා. එක පාරටම ස්පීකර් එකෙන් මහ හයියෙන් hina වෙන සද්දයක් ඇහෙන්න ගත්තා.
ඒක අර කලින් ඇහුණු ගොරෝසු කටහඬමයි. මම ඇතුළට එන්නද? ඒ රහසින් කියපු වචන ටික මගේ කන ගාවින්ම ඇහුණා වගේ මට දැනුනේ. මම ස්පීකර් එක අරන් පොළවේ ගැහුවා. ඒක කෑලි කෑලි වලට කැඩිලා ගියා. හැබැයි බය හිතෙන දේ තමයි ඒක කැඩුනට පස්සෙත් ඒකේ තිබුණ අර පොඩි නිල් පාට ලයිට් එක විතරක් තවමත් පත්තු වෙනවා. කෑලි වලට කැඩුණු ස්පීකර් එකෙන් දැන් ඇහෙන්නේ හරිම අමුතු සද්දයක්. ඒක හරියට කවුරු හරි දම්වැලක් බිම ඇතගෙන යනවා වගේ සද්දයක්. මම මගේ කාමරේ දොර ලොක් කරලා ඇඳ උඩට ගිහින් ගොලි වුණා. මම මගේ ෆෝන් එකෙන් 119 ගහන්න හැදුවා. හැබැයි ෆෝන් එකේ කිසිම සිග්නල් එකක් නැහැ. Wi-Fi කනෙක්ෂන් එක ඩවුන් වෙලා. මේ කියන්නේ මම දැන් සම්පූර්ණයෙන්ම හුදකලා වෙලා කියන එක. එක පාරටම මට ඇහුණා මගේ කාමරේ දොරේ හැන්ඩල් එක හෙමින් කැරකෙනවා. කවුරු හරි දොර අරින්න උත්සාහ කරනවා. හැබැයි දොරට එහා පැත්තේ කිසිම අඩි සද්දයක් නැහැ. තියෙන්නේ අර ස්පීකර් එකෙන් ඇහෙන අමුතු සද්දේ විතරයි. මම බයටම S2 පියාගත්තා. මම හිටියේ මගේ ඇඳේ කොට්ටෙට බර දීලා කාමරේ බිත්තිය පැත්තට හැරිලා. ඒ කියන්නේ මගේ පිටිපස්සේ තියෙන්නේ කාමරේ මැද හිස් අවකාශය විතරයි. කාමරේ ලයිට් එක දාලා තිබුණත් මට දැනුණා පිටිපස්සෙන් මහා ගුප්ත සීතලක් එනවා කියලා. මම හෙමින් ෆෝන් එක අතට අරන් ඒ කනෙක්ටඩ් ඩිවයිස් බැලුවා. ඒ වගේ ඩීටේල් බැලුවා. ඒකේ MAC එහෙම නැත්නම් MAC ඇඩ්‍රස් එකක් පෙන්නනවා. මම ඒක හොඳට බලද්දි මට තේරුණා ඒ අංකේ හරිම හුරු පුරුදුයි කියලා. ඒක මම මීට අවුරුද්දකට කලින් පාවිච්චි කරපු කැඩුණු නිසා විසික් කරපු පරණ ස්මාර්ට් වොච් එකේ MAC ඇඩ්‍රස් එක. එක පාරටම කාමරේ මුල්ලේ පොළවේ තිබුණු අර කුඩු විච්ච බ්ලූටූත් ස්පීකර් එකෙන් සද්දයක් එන්න ගත්තා. හැබැයි දැන් ඒකෙන් එන්නේ මගේම කටහඬ. දොර අරින්න මම ඉන්නේ එළියේ. ඒක මම මීට පැයකට කලින් මගේ යාළුවෙක්ට ආපු වොයිස් නෝට් එකක්. ඒක රිවර්ස් එකට ප්ලේ වෙනවා වගේ හරිම විකෘති විදිහටයි මට ඇහුනේ. මම බයටම කොට්ටේ බදාගෙන S2 පියාගත්තා. එක පාරටම මට ඇහුණා මගේ ඇඳ යටින් කවුරු හරි හූරන සද්දයක්. මම හිත හයිය කරගෙන ෆෝන් එකේ ෆ්ලෑෂ් ලයිට් එක දාලා හෙමින් ඇඳ පල්ලෙහා බැලුවා. ඇඳ යට කවුරුවත් නැහැ. හැබැයි මම දැක්කා එතන වැඩිලා තිබුණු පරණ බ්ලූටූත් හෙඩ්සෙට් එකක්. ඒක මම හුඟක් කාලෙකින් පාවිච්චි කරපු නැති එකක්. ඒ හෙඩ්සෙට් එකේ පොඩි නිල් පාට ලයිට් එක නිවෙමින් පත්තු වෙනවා. මම ඒක අතට ගන්න යද්දිම මගේ ෆෝන් එකට ආයෙත් මැසේජ් එකක් ආවා. Warning, microphone is being used by another device. එතකොටයි මට තේරුනේ ඒ උපාංගමකින් එන්නේ මගේම හුස්ම ගන්න සද්දය. ඒක හරියට මගේම බය මටම ෆීඩ්බැක් එකක් විදිහට එනවා වගේ. මම පිස්සෙක් වගේ කාමරේ තිබුණු හැම ඉලෙක්ට්‍රොනික බඩුවකම බැටරි ගලවලා ෆෝන් එකත් ඕෆ් කරලා දැම්මා. සාලේ තිබුණු රවුටර් එකේ වයර් එක ගැලවුවා. මුළු ගේම ඩිජිටල් ලෝකයෙන් මම කපලා දැම්මා. අන්තිමට මුළු ගේම සම්පූර්ණයෙන් නිශ්ශබ්ද වුණා. මම සාලේ මැද වාඩි වෙලා හති ඇරියා. හැබැයි ඒ නිහඬතාවය අස්සෙන් මට එක දෙයක් ඇහුණා. මම ගලවලා විසි කරපු අර බ්ලූටූත් ස්පීකර් එකේ කෑලි තිබුණු කාමරය ඇතුලෙන් හරිම හෙමින් කටහඬක් ඇහුණා. ඩිස්කනෙක්ට් වුණාට ස්තුතියි. දැන් මට කෙලින්ම කතා කරන්න පුළුවන්. ඒ කටහඬ ඇහුනේ ස්පීකර් එකකින් නෙවෙයි. ඒක ඇහුනේ මගේ කන ගාවින්මයි. මහා වැස්සක් ඇද හැලෙමින් තිබුණා. කවුද මෙතන ඉන්නේ? මේක මගේ ඔළුවේ අවුලක්. මේක මගේ ඔළුවේ අවුලක්. මම සීනි වැඩියෙන් දැම්මා. මම හිතන්නේ අපේ ජීවිතේ අපි වැඩියෙන්ම විශ්වාස කරන්නේ
අපේ මතකය. මම මේ දේ මෙතන තිබ්බ කියන ඒ පුංචි විශ්වාසයේ උඩ අපේ මුළු දවසම ගෙවෙනවා. හැබැයි ඒ මතකය අපිව රවට්ටන්න ගත්තොත් අන්න එතනදී තමයි මිනිස්සෙක් මානසිකවම ඇද වැටෙන තැන. මේ සිද්ධිය සිද්ධ වුණේ මීට මාස කිහිපයකට කලින්. මම ජීවත් වෙන්නේ තනියම. මම නිතරම හුදකලාවට ආස කෙනෙක් නිසා කොළඹින් ටිකක් ඈත පරණ පන්නේ පොඩි ගෙයක් මම කුලියට ගත්තා. එදා රෑ මම වැඩ ඇරිලා ඉද්දී මහා වැස්සක් ඇද හැලෙමින් තිබුණා. ඇඟට අමුතුම මහන්සියක් දැනෙච්ච නිසා මම හිතුවා රස්නයට කෝපි එකක් හදාගෙන සාලෙට වෙලා ටිකක් විවේක ගන්නවා කියලා. මම කුස්සියට ගිහින් තේ එක හදාගෙන මගේ ආසම නිල් පාට පෝසිලෙන් කෝප්පෙට එක වක් කරගත්තා. හුමාලේ පිටවෙනේ උණුසුම් කෝපි කෝප්පයක් තරන් මම සාලෙට ඇවිත් මැද තිබුණු වීදුරු මේසේ උඩ එක තිබ්බා. මම ටිකක් ඇලවෙලා ඉන්න හිතාගෙන සෝෆා එකේ වාඩි වුණා. වැස්ස නිසා ජනෙල් වලට වදින වතුර බින්දු වල සද්ද විතරයි මුළු ගේ පුරාම ඇහුනේ. මම තප්පර කිහිපයකට ඇස් දෙක පියාගත්තා. හැබැයි මම ආයෙත් ඇස්සැරලා තේ කෝප්පය අතට ගන්න යද්දී මගේ පපුව ගැස්සිලා ගියා. මගේ නිල් පාට තේ කෝප්පෙට අඟල් කිහිපයක් එහායින් ඒ වගේම තවත් නිල් පාට පෝසිලෙන් කෝප්පයක් මේසෙ උඩ තියෙනවා. ඒ කෝප්ප දෙකම එකම වර්ගයේ. මම හොඳට මතක් කරලා බැලුවා මං ගාව තියෙන්නේ ඔය වගේ කෝප්ප දෙකක්ද? නෑ. මම ගත්තේ එකම එක කෝප්පයක් විතරයි. මම ගේ අස් කරනකොටත් දැක්කේ එකම එක නිල් පාට කෝප්පයක් විතරයි. එහෙනම් මේ දෙවෙනි එක ආවේ කොහෙන්ද? මම හෙමින් අත දික් කරලා ඒ අద్භූත දෙවෙනි කෝප්පය ඇල්ලුවා. මගේ ඇඟ හීතල වෙලා ගියා. ඒ කෝප්පේ තේ එක තාමත් රස්නේ. ඒකෙන් හුමාලේ පිට වෙනවා. හරියට මම තේ එක හදද්දිම තවත් කෙනෙක් මගේ පස්සේ ඉඳන් තව තේ එකක් හදාගෙන ඇවිත් මගේ මේසෙ උඩින් තිබ්බා වගේ මට හිතුනේ. කවුද මෙතන ඉන්නේ? මම මහ හයියෙන් ඇහුවා. හැබැයි මගේ කටහඬ කාමරේ බිත්තිවල වැදිලා මටම ආපහු ඇහුණ විතරයි. මම ඉක්මනට නැගිටලා ගේ පුරාම බැලුවා. ඇඳන් යට අල්මාරි අස්සේ කුස්සියේ කොහෙවත් කිසිම කෙනෙක් නැහැ. හැම දොරක්ම ඇතුලෙන් ලොක් කරලා. මම අපහු සාලෙට එද්දි මට තේරුණා මගේ මතකය මට වැරදෙනව නෙවෙයි, මගේ මතකය කවුරුරි විකෘති කරනවා කියලා. මම ආපහු සෝෆා එකේ වාඩි වුණා. දැන් මේසෙ උඩ තිබුණේ එකම එක කෝප්පයයි. අර දෙවෙනි කෝප්පේ අතුරුදහන් වෙලා. මට මාවම විශ්වාස නැති වෙන්න ගත්තා. මම හිතුවා මට මානසික ලෙඩක්වත් හැදිලාද කියලා. මම මේසෙ උඩ තිබුණු මගේ ෆෝන් එක අතට ගත්තා. මට ඕනි වුණා මගේ හොඳම යාළුවට කෝල් එකක් කරන් මේ ගැන කියන්න. මම කෝල් ලොග් එක ඕපන් කළා. එතන මම අන්තිමට ගත්ත කෝල් එක පෙන්නනවා. ඒ කෝල් එක අරන් තියෙන්නේ විනාඩි 2කට කලින්. හැබැයි ඒ අංකය එක මගේම අංකේ. මම මර බයෙන්නේ කෝල් එකේ විස්තර බැලුවා. ඒ කෝල් එක තප්පර 15ක් පුරා සිද්ධ වෙලා තියෙනවා. ඒ කියන්නේ විනාඩි 2කට කලින් මම මටම කෝල් එකක් අරගෙන තියෙනවා. ඒ විතරක් නෙවෙයි මම ඒකට උත්තර දීලා තියෙනවා. හැබැයි මට එහෙම දෙයක් වුණා කියලා කිසිම මතකයක් නැහැ. මගේ අත් වෙවුලන්න ගත්තා. මම හෙමින්නේ කෝල් රෙකෝඩින් එක තියෙනවද කියලා බැලුවා. මගේ ෆෝන් එකේ ඔටෝ රෙකෝඩ් වෙන නිසා ඒ සංවාදය රෙකෝඩ් වෙලා තිබුණා.
මම හෙමින් ප්ලේ බටන් එක ගැබුවා. රෙකෝඩින් එකේ මුලින්ම ඇහුනේ මගේම කටහඬ. හෙලෝ කවුද මේ? ඊට පස්සේ තප්පර කිහිපයක නිශ්ශබ්දතාවයක්. ඊළඟට ඇහුණු කටහඬ නිසා මගේ අතින් මගේ ෆෝන් එක බිමට වැටුණා. දෙයනේ ඒකත් මගේම කටහඬ. හැබැයි ඒකේ තිබුණේ හරිම බිහිසුණු ගොරෝසු හිනාවක්. තේක නිවෙන්න කලින් බොන්න මම සීනි වැඩියනුත් දැම්මා. තේක නිවෙන්න කලින් බොන්න මම සීනි වැඩියෙන් දැම්මා. මගේ අතින් ගිලිහුණු ෆෝන් එක සාලේ ටයිල් පොළොව මත වැදිලා තවමත් අර රෙකෝඩින් එක ප්ලේ වෙනවා. ඒකෙන් ඇහෙන මගේම හිනාහඬ මුළු සාලේ පුරාම දෝංකාර දෙනවා වගේ මට දැනුණා. මම වෙවුලන අතින් ෆෝන් එක අහුලලා ඒක ස්විච් ඕෆ් කරලා දැම්මා. මගේ හුස්ම ගැනීම වේගවත් වෙලා මම හිතුවේ මම මේ දකින්නේ හීනයක් කියලා. මම මගේ අත තදින් හූරගත්තා. ඒක රිදුනා කියන්නේ මේක හීනයක් නෙවෙයි. මම හෙමින් මේසි උඩ තිබුණු අර එකම තේ කෝප්පේ දිහා බැලුවා. මම ඒකෙන් උගුරක් බීලත් බැලුවා. ඇත්තටම ඒකේ සීනි මාරම වැඩි. මම කවදාවත් සීනි මෙච්චර දාන්නේ නැහැ. මම මීට විනාඩි 10කට කලින් සීනි දැම්මේ නැද්ද? මම මගෙන්ම අහගත්තා. මට මතකයි මම සීනි බෝතලේ ඇරියා කියලා. එහෙනම් මේ සීනි දැම්මේ කවුද? මම හෙමින් කුස්සිය පැත්තට ගියා. කුස්සිය ලයිට් එක මම නිමලා තිබුණේ. හැබැයි දැන් ඒක පත්තු වෙනවා. මම හෙමින් කුස්සිය ඇතුළට එබුණා. කවුරුවත් නැහැ. හැබැයි මම උදේ හොදලා වේලෙන්න තිබ්බ පිංගන් රාක්කෙ දිහා බැලුවම මගේ පපුව නතර වුණා වගේ දැනුණා. එතන පිංගන් 5ක් තිබුණා. මට පැහැදිලිවම මතකයි මම උදේ පාවිච්චි කළේ එකම එක පිංගානක් විතරයි කියලා. මම හෙමින් මේ පිංගන් අත ගෑවා. ඒ පහේම තවමත් කාපු කෑම ඉතිරි කොටස් තියෙනවා. හරියට අද රෑ කවුරු හරි 5 දෙනෙක් මේ ගේ ඇතුළේ ඉඳන් රෑ කෑම කෑවා වගේ. මේක වෙන්න බෑ. මම මේ ගෙදර ඉන්නේ තනියම. මම මහ හයියෙන් කෑ ගැහුවා. මම ඉක්මනට සාලෙට දුවගෙන ඇවිත් මගේ ලැප්ටොප් එක ඕපන් කළා. මට ඕනි වුණා මේ ගෙදර ඉතිහාසය ගැන මොනා හරි හොයාගන්න. මම Google එකේ මේ ලිපිනේ ගහලා සර්ච් කළා. විනාඩි කිහිපයකට පස්සේ මට පරණ පත්තර පිටුවක පින්තූරයක් හම්බුණා. ඒක මීට අවුරුදු 10කට කලින් වෙච්ච සිද්ධියක්. මේ ගෙදර ජීවත් වෙච්ච පවුලක 5 දෙනෙක් අතුරුදහන් වෙලා තියෙනවා. ඒ 5 දෙනාම අතුරුදහන් වෙලා තියෙන්නේ එකම දවසක රෑ කෑම මේසෙ ඉද්දිමයි. ඒ පින්තූර හිටපු තාත්තගේ මූණ දැක්කම මගේ ඇඟ සීතල වෙලා ගියා. ඒ මිනිස්සයාගේ මූණ ඒක හරියටම මගේ මූණ වගේමයි. එක පාරටම මට දැනුණා මගේ පිටිපස්සේ කවුරු හරි හිටගෙන ඉන්නවා කියලා. මම පස්ස හැරිලා බලන්න බය වුණා. මම ලැප්ටොප් එකේ බ්ලැක් ස්ක්‍රීන් එකේ රිෆ්ලෙක්ෂන් එකෙන් පිටිපස්ස බැලුවා. මගේ පිටිපස්සේ 4 දෙනෙක් හිටගෙන ඉන්නවා. ඒ 5 දෙනාම එකම මූණවල් තියන අය. ඒ හැමෝගෙම මූණු සමාන උනේ මගේම මූණට. ලැප්ටොප් එක වහලා දාලා මම ආයෙත් ඇස් දෙක තද කරලා පියාගත්තා. මේක මගේ ඔළුවේ අවුලක්, මේක මගේ ඔළුවේ අවුලක්, මේක මගේ ඔළුවේ අවුලක්. මම මටම කියාගත්තා. විනාඩි 10කට විතර පස්සේ මම හෙමින් ඇස් දෙක ඇරියා. සාලේ කිසිම කෙනෙක් නැහැ. හැම දෙයක්ම සාමාන්‍යයි. මම හිතුවා මට තෙහෙට්ටුව නිසා මේ දේවල් පේන වැති කියලා. මම නිදාගන්න හිතාගෙන කාමරයට ගියා. කාමරයට ගිහින් ඇද උඩ වාඩි වෙද්දි මම දැක්කා මගේ කොට්ටේ උඩ පොඩි කොළ කෑල්ලක් තියෙනවා.
ඒක ලියලා තිබුණේ මගේම අත්තකුරින්. අද අපි 5 දෙනාටම ඇතිවෙන්න කෑම හැදුවා. ඔයා තාම ආවේ නැත්තේ ඇයි? මට ඔයාව මතක් වුණා. මම අද රැට කෑම හැදුවේ නැහැ. හැබැයි මගේ අත් දෙකේ තවමත් අමුතු කෑම සුවඳක් එනවා. මම මගේ අත් දෙක දිහා බැලුවා. මගේ ඇඟිලි අස්සේ තවමත් බත් ඇට කිහිපයක් ඇරිලා තියෙනවා. මම මටම හොරෙන් මේ දේවල් කළාද? නැත්නම් මම කියන්නේ වෙන කෙනෙක්ද? මම මගේ අත් දෙකේ ඇලිලා තිබුණු බත් ඇට ටික දිහා බලන් හිටියේ මහා පිළිකුලකින් සහ බයකින්. මම කෑම හැදුවේ නැහැ. මට ඒ ගැන කිසිම මතකයක් නැහැ. එහෙනම් මගේ ඇඟිලි ඇස්සේ මේව තියෙන්නේ කොහොමද? මම පිස්සෙක් වගේ කුස්සියට දිව්වා. කුස්සියේ කෑම මේසෙ උඩ පිගන් 6ක් බෙදලා තිබුණා. ඒ හැම එකකම කෑම තිබුණා. හැබැයි ඒ හැම එකකම ඉඳගෙන හිටපු අය දැන් නැහැ. මම මගේ නළල අත ගෑවා. මට මහා ලොකු හිසරදයක් එන්න ගත්තා. එක පාරටම මට මතක් වුණා මම උදේ වැඩට යන්න කලින් ඩයරියේ සටහනක් දැම්මා. මම ඉක්මනට ඒ දිනපොත අරන් බැලුවා. අද අපේ 10 වෙනි සංවත්සරය. මම අද හැමෝටම කෑම හදනවා. මම මගේම අත්තකුරින් තමයි ඒක ලියලා තිබුණේ. හෙත් මම කවදාවත් කසාද බැඳලා නැහැ. මට පවුලක් නැහැ. මම තනියම ඉන්න මිනිසෙක්. එහෙනම් මේ 10 වෙනි සංවත්සරය කියන්නේ මොකද්ද? මම හෙමින් සාලේ තිබුණු ලොකු කණ්ණාඩි ඉස්සරහට ගියා. මගේ මූණ සුදු මැලි වෙලා මම කණ්ණාඩිය දිහා බලන් ඉද්දි මට පෙනුණා තව මූණවල් 4ක් මතුවෙනවා. ඒ හැමෝම මං වගේමයි. එකම උස, එකම පෙනුම, එකම ඇඳුම. හැබැයි ඒ රූප කණ්ණාඩියෙන් පේන්නේ නැහැ. ඒ රූප මගේ ඔළුව ඇතුලේ පේනවා විතරයි. මම මගේ ඔළුව අල්ලගෙන බිම ඉඳගත්තා. මම තනියම කල්පනා කළා මේ මොකක්ද වෙන්නේ? මම කවුද? මට ටිකෙන් ටික මතක් වෙනවා. නෑ මම මේ ගෙදරට ආවේ මීට මාසෙකට කලින් නෙවෙයි. මම මේ ගෙදර අවුරුදු 10ක් තිස්සේ ඉන්නවා. අර පත්තරේ තිබුණු අතුරුදහන් වෙච්ච 5 දෙනාගේ පවුල කියන්නේ මම පාවිච්චි කරපු මගේම පෞරුෂයන්. මම මානසික රෝගයකින් පෙළෙන කෙනෙක්. මම මගේම පවුලක් මවාගෙන මටම කෝල් කරගෙන මටම කෑම බෙදාගෙන තියෙනවා. හර සීනි වැඩියෙන් දැම්මා කියලා කිව්වේ මගේම තවත් පෞරුෂයක්. මම මගෙන්ම අතුරුදහන් වෙලා දැන් ඔක්කොම හරි. අපි 5 දෙනාම ඉන්නවා. මගේම කටහඬින් මගේ කන ගාවින් වැහුණා. මම හෙමින් සාලේ ලයිට් එක නිමලා දැම්මා. දැන් මම සාලේ මැද තනියම වාඩි වෙලා ඉන්නවා. හැබැයි මට දැනෙනවා මගේ වටේට තව 4 දිනක් වාඩි වෙලා මගේ දිහා බලාගෙන ඉන්නවා කියලා. මම දන්නවා ඒ 4 දිනාමත් මමම තමයි කියලා. මම මගේ ෆෝන් එක අරන් අන්තිම මැසේජ් එකක් ලියන්න හැදුවා. හැබැයි මම ඉන්බොක්ස් එක බලද්දී එතන දැනටමත් මැසේජ් එකක් තිබුණා. උඹ මේක කාටවත් කියන්න එපා. මොකද උඹව කවුරුවත් විශ්වාස කරන්නේ නැහැ. උඹ ඉන්නේ අපේ මතකයන් නැස්සේ හිර වෙලා. මම ෆෝන් එක පැත්තකට විසි කළා. මම දැන් දන්නවා මගේ මතකය මට වැරදෙනව නෙවෙයි. මේ මම කියන්නේ මගේ මතකයේ තියෙන තවත් එක වැරද්දක් විතරයි කියලා. කතාව මෙතනින් අවසන්. මම මේ උපදෙස් ටික දෙන්නේ මගේ කතාව අහගෙන හිටපු මගේ channel එකත් එක්ක ඉන්න ඔයාට. මචං මේ කතාව මෙතනින් ඉවරයි. හැබැයි එක දෙයක් කරන්න. ඔයාගේ කුස්සියට ගිහින් බලන්න. ඔයා අද තේ බීපු කෝප්පය ඇත්තම එකක්ද? නැත්නම් ඔයාට නොදැනීම ඔයා තව කෝපයක් එතනින් තියලා තියෙනවද? ඔයාගේ මතකය ඔයාටම බොරු කරනවද? ඔයාගේ මතකය ඔයාටම බොරු කරනවා කියලා දැනෙන ඒ තප්පරේදී එකපාරක් හිතන්න. ඔයාගේ ඇඟ ඇතුලේ ඇත්තටම ඉන්නේ ඔයා විතරක්මද කියලා.
මම හිතන්නේ අපේ ජීවිතේ අපි වැඩියෙන්ම විශ්වාස කරන්නේ අපේ මතකය. මම මේ දේ මෙතන තිබ්බ කියන ඒ පුංචි විශ්වාසය උඩ අපේ මුළු දවසම ගෙවෙනවා. හැබැයි ඒ මතකය අපිව රවට්ටන්න ගත්තොත් අන්න එතනදි තමයි මනුස්සයෙක් මානසිකවම ඇද වැටෙන තැන. මේ සිද්ධිය සිද්ධ වුණේ මීට මාස කිහිපයකට කලින්. මම ජීවත් වෙන්නේ තනියම. මම නිතරම හුදකලාවට ආස කෙනෙක් නිසා කොළඹින් ටිකක් ඈත පරණ පන්නේ පොඩි ගෙයක් මම කුලියට ගත්තා. එදා රෑ මම වැඩ ඇරිලා ඉද්දී මහා වැස්සක් ඇද හැලෙමින් තිබුණා. ඇඟට අමුතුම මහන්සියක් දැනෙච්ච නිසා මම හිතුවා රස්නයට කෝප එකක් හදාගෙන සාලෙට වෙලා ටිකක් විවේක ගන්නවා කියලා. මම කුස්සියට ගිහින් තේ එක හදාගෙන මගේ ආසම නිල් පාට පෝසිලෙන් කෝප්පෙට එක වක් කරගත්තා. හුමාලේ පිටවෙනේ උණුසුම් කෝපි කෝප්පයක් තරන් මම සාලෙට ඇවිත් මැද තිබුණු වීදුරු මේසේ උඩ එක තිබ්බා. මම ටිකක් ඇලවෙලා ඉන්න හිතාගෙන සෝෆා එකේ වාඩි වුණා. වැස්ස නිසා ජනෙල් වලට වදින වතුර බින්දු වල සද්ද විතරයි මුළු ගේ පුරාම ඇහුනේ. මම තප්පර කිහිපයකට ඇස් දෙක පියාගත්තා. හැබැයි මම ආයෙත් ඇස් ඇරලා තේ කෝප්පය අතට ගන්න යද්දී මගේ පපුව ගැස්සිලා ගියා. මගේ නිල් පාට තේ කෝප්පෙට අඟල් කිහිපයක් එහයින් ඒ වගේම තවත් නිල් පාට පෝසිලෙන් කෝප්පයක් මේසෙ උඩ තියෙනවා. ඒ කෝප්ප දෙකම එකම වර්ගයේ. මම හොද්දට මතක් කරලා බැලුවා මං ගාව තියෙන්නේ ඔය වගේ කෝප්ප දෙකක්ද? නෑ. මම ගත්තේ එකම එක කෝප්පයක් විතරයි. මම ගේ අස් කරනකොටත් දැක්කේ එකම එක නිල් පාට කෝප්පයක් විතරයි. එහෙනම් මේ දෙවැනි එක ආවේ කොහෙන්ද? මම හෙමින් අත දික් කරලා ඒ අද්භූත දෙවැනි කෝප්පය ඇල්ලුවා. මගේ ඇඟ හීතල වෙලා ගියා. ඒ කෝප්පේ තේ එක තාමත් රස්නේ. ඒකෙන් හුමාලේ පිට වෙනවා. හරියට මම තේ එක හදද්දිම තවත් කෙනෙක් මගේ පස්සේ ඉඳන් තව තේ එකක් හදාගෙන ඇවිත් මගේ මේසෙ උඩින් තිබ්බා වගේ මට හිතුනේ. කවුද මෙතන ඉන්නේ? මම මහ හයියෙන් ඇහුවා. හැබැයි මගේ කටහඬ කාමරේ බිත්තිවල වැදිලා මටම ආපහු ඇහුණ විතරයි. මම ඉක්මනට නැගිටලා ගේ පුරාම බැලුවා. ඇඳන් යට අල්මාරි අස්සේ කුස්සියේ කොහෙවත් කිසිම කෙනෙක් නැහැ. හැම දොරක්ම ඇතුලෙන් ලොක් කරලා. මම අපහු සාලෙට එද්දි මට තේරුණා මගේ මතකය මට වැරදෙනව නෙවෙයි. මගේ මතකය කවුරුරි විකෘති කරනවා කියලා. මම ආපහු සෝෆා එකේ වාඩි වුණා. දැන් මේසේ උඩ තිබුණේ එකම එක කෝප්පයයි. අර දෙවනි කෝප්පේ අතුරුදහන් වෙලා. මට මාවම විශ්වාස නැති වෙන්න ගත්තා. මම හිතුවා මට මානසික ලෙඩක්වත් හැදිලාද කියලා. මම මේසෙ උඩ තිබුණු මගේ ෆෝන් එක අතට ගත්තා. මට ඕනි වුණා මගේ හොඳම යාළුවට කෝල් එකක් කරන් මේ ගැන කියන්න. මම කෝල් ලොග් එක ඕපන් කළා. එතන මම අන්තිමට ගත්ත කෝල් එක පෙන්නනවා. ඒ කෝල් එක අරන් තියෙන්නේ විනාඩි 2කට කලින්. හැබැයි ඒ අංකය එක මගේම අංකේ. මම මර බයෙන්නේ කෝල් එකේ විස්තර බැලුවා. ඒ කෝල් එක තප්පර 15ක් පුරා සිද්ධ වෙලා තියෙනවා. ඒ කියන්නේ විනාඩි 2කට කලින් මම මටම කෝල් එකක් අරගෙන තියෙනවා. ඒ විතරක් නෙවෙයි මම ඒකට උත්තර දීලා තියෙනවා. හැබැයි මට එහෙම දෙයක් වුණා කියලා කිසිම මතකයක් නැහැ. මගේ අත් වෙවුලන්න ගත්තා. මම හෙමින්නේ කෝල් රෙකෝඩින් එක තියෙනවද කියලා බැලුවා. මගේ ෆෝන් එකේ ඔටෝ රෙකෝඩ් වෙන නිසා ඒ සංවාදය රෙකෝඩ් වෙලා තිබුණා. මම හෙමින් ප්ලේ බටන් එක ගැබුවා. රෙකෝඩින් එකේ මුලින්ම ඇහුනේ මගේම කටහඬ. "හෙලෝ, කවුද මේ?"
ඊට පස්සේ තප්පර කිහිපයක නිශ්ශබ්දතාවයක් ඊළඟට ඇහුණු කටහඬ නිසා මගේ අතින් මගේ ෆෝන් එක බිමට වැටුණා. දෙයනේ ඒකත් මගේම කටහඬ. හැබැයි ඒකේ තිබුණේ හරිම බිහිසුණු ගොරෝසු හිනාවක්. ඒක නිවෙන්න කලින් බොන්න මම සීනි වැඩියෙනුත් දැම්මා. මගේ අතින් ගිලිහුණු ෆෝන් එක සාලේ ටයිල් පොළොව මත වැදිලා තවමත් අර රෙකෝඩින් එක ප්ලේ වෙනවා. ඒකෙන් ඇහෙන මගේම හිනාහඬ මුළු සාලේ පුරාම දෝංකාර දෙනවා වගේ මට දැනුණා. මම වෙවුලන අතින් ෆෝන් එක අහුලලා ඒක ස්විච් ඕෆ් කරලා දැම්මා. මගේ හුස්ම ගැනීම වේගවත් වෙලා මම හිතුවේ මම මේ දකින්නේ හීනයක් කියලා. මම මගේ අත තදින් හූරගත්තා. ඒක රිදුනා කියන්නේ මේක හීනයක් නෙවෙයි. මම හෙමින් මේසි උඩ තිබුණු අර එකම තේ කෝප්පේ දිහා බැලුවා. මම ඒකෙන් උගුරක් බීලත් බැලුවා. ඇත්තටම ඒකේ සීනි මාරම වැඩි. මම කවදාවත් සීනි මෙච්චර දාන්නේ නැහැ. මම මීට විනාඩි 10කට කලින් සීනි දැම්මේ නැද්ද? මම මගෙන්ම අහගත්තා. මට මතකයි මම සීනි බෝතලේ ඇරියා කියලා. එහෙනම් මේ සීනි දැම්මේ කවුද? මම හෙමින් කුස්සිය පැත්තට ගියා. කුස්සිය ලයිට් එක මම නිමලා තිබුණේ. හැබැයි දැන් ඒක පත්තු වෙනවා. මම හෙමින් කුස්සිය ඇතුළට එබුණා. කවුරුවත් නැහැ. හැබැයි මම උදේ හොදලා වේලෙන්න තිබ්බ පිංගන් රාක්කෙ දිහා බැලුවම මගේ පපුව නතර වුණා වගේ දැනුණා. එතන පිංගන් 5ක් තිබුණා. මට පැහැදිලිවම මතකයි මම උදේ පාවිච්චි කළේ එකම එක පිංගානක් විතරයි කියලා. මම හෙමින් මේ පිංගන් අත ගෑවා. ඒ පහේම තවමත් කාපු කෑම ඉතිරි කොටස් තියෙනවා. හරියට අද රෑ කවුරු හරි 5 දෙනෙක් මේ ගේ ඇතුළේ ඉඳන් රෑ කෑම කෑවා වගේ. මේක වෙන්න බෑ. මම මේ ගෙදර ඉන්නේ තනියම. මම මහ හයියෙන් කෑ ගැහුවා. මම ඉක්මනට සාලෙට දුවගෙන ඇවිත් මගේ ලැප්ටොප් එක ඕපන් කළා. මට ඕනි වුණා මේ ගෙදර ඉතිහාසය ගැන මොනා හරි හොයාගන්න. මම Google එකේ මේ ලිපිනය ගහලා සර්ච් කළා. විනාඩි කිහිපයකට පස්සේ මට පරණ පත්තර පිටුවක පින්තූරයක් හම්බුණා. ඒක මීට අවුරුදු 10කට කලින් වෙච්ච සිද්ධියක්. මේ ගෙදර ජීවත් වෙච්ච පවුලක 5 දෙනෙක් අතුරුදහන් වෙලා තියෙනවා. ඒ 5 දෙනාම අතුරුදහන් වෙලා තියෙන්නේ එකම දවසක රෑ කෑම මේසෙ ඉද්දිමයි. ඒ පින්තූර හිටපු තාත්තගේ මූණ දැක්කම මගේ ඇඟ සීතල වෙලා ගියා. ඒ මිනිස්සයාගේ මූණ ඒක හරියටම මගේ මූණ වගේමයි. එක පාරටම මට දැනුණා මගේ පිටිපස්සේ කවුරු හරි හිටගෙන ඉන්නවා කියලා. මම පස්ස හැරිලා බලන්න බය වුණා. මම ලැප්ටොප් එකේ බ්ලැක් ස්ක්‍රීන් එකේ රිෆ්ලෙක්ෂන් එකෙන් පිටිපස්ස බැලුවා. මගේ පිටිපස්සේ 4 දෙනෙක් හිටගෙන ඉන්නවා. ඒ 4 දෙනාම එකම මූණවල් තියන අය. ඒ හැමෝම මගේම මූණ තියන අය. ඒ හැමෝගෙම මූණු සමාන උනේ මගේම මූණට. ලැප්ටොප් එක වහලා දාලා මම ආයෙත් ඇස් දෙක තද කරලා පියාගත්තා. මේක මගේ ඔළුවේ අවුලක්. මේක මගේ ඔළුවේ අවුලක්. මේක මගේ ඔළුවේ අවුලක්. මම මටම කියාගත්තා. විනාඩි 10කට විතර පස්සේ මම හෙමින් ඇස් දෙක ඇරියා. සාලේ කිසිම කෙනෙක් නැහැ. හැම දෙයක්ම සාමාන්‍යයි. මම හිතුවා මට තෙහෙට්ටුව නිසා මේ දේවල් පේන වැති කියලා. මම නිදාගන්න හිතාගෙන කාමරයට ගියා. කාමරයට ගිහින් ඇද උඩ වාඩි වෙද්දි මම දැක්කා මගේ කොට්ටේ උඩ පොඩි කොළ කෑල්ලක් තියෙනවා. ඒක ලියලා තිබුණේ මගේම අත් අකුරින්. අද අපි 5 දෙනාටම ඇතිවෙන්න කෑම හැදුවා. ඔයා තාම ආවේ නැත්තේ ඇයි? මට ඔයාව මතක් වුණා. මම අද රැට කෑම හැදුවේ නැහැ. හැබැයි මගේ අත් දෙකේ තවමත් අමුතු කෑම සුවඳක් එනවා. මම මගේ අත් දෙක දිහා බැලුවා. මගේ ඇඟිලි අස්සේ තවමත් බත් ඇට කිහිපයක් ඇරිලා තියෙනවා. මම මටම හොරෙන් මේ දේවල් කළාද?
නැත්නම් මම කියන්නේ වෙන කෙනෙක්ද? මම මගේ අත් දෙකේ ඇලිලා තිබුණු බත් ඇට ටික දිහා බලන් හිටියේ මහා පිළිකුලකින් සහ බයකින්. මම කෑම හැදුවේ නැහැ. මට ඒ ගැන කිසිම මතකයක් නැහැ. එහෙනම් මගේ ඇඟිලි ඇස්සේ මේව තියෙන්නේ කොහොමද? මම පිස්සෙක් වගේ කුස්සියට දිව්වා. කුස්සියේ කෑම මේසෙ උඩ පිඟන් 6ක් බෙදලා තිබුණා. ඒ හැම එකකම කෑම තිබුණා. හැබැයි ඒ හැම එකකම ඉඳගෙන හිටපු අය දැන් නැහැ. මම මගේ නළල අත ගෑවා. මට මහා ලොකු හිසරදයක් එන්න ගත්තා. එක පාරටම මට මතක් වුණා මම උදේ වැඩට යන්න කලින් ඩයරියේ සටහනක් දැම්මා. මම ඉක්මනට ඒ දිනපොත අරන් බැලුවා. අද අපේ 10 වෙනි සංවත්සරය. මම අද හැමෝටම කෑම හදනවා. මම මගේම අත්තකුරින් තමයි ඒක ලියලා තිබුණේ. හෙත් මම කවදාවත් කසාද බැඳලා නැහැ. මට පවුලක් නැහැ. මම තනියම ඉන්න මනුස්සයෙක්. එහෙනම් මේ 10 වෙනි සංවත්සරය කියන්නේ මොකද්ද? මම හෙමින් සාලේ තිබුණු ලොකු කණ්ණාඩි ඉස්සරහට ගියා. මගේ මූණ සුදු මැලි වෙලා. මම කණ්ණාඩිය දිහා බලන් ඉද්දි මට පෙනුණා මගේ පිටිපස්සේ තව මූණවල් 4ක් මතුවෙනවා. ඒ හැමෝම මං වගේමයි. එකම උස, එකම පෙනුම, එකම ඇඳුම. හැබැයි ඒ රූප කණ්ණාඩියෙන් පේන්නේ නැහැ. ඒ රූප මගේ ඔළුව ඇතුලේ පේනවා විතරයි. මම මගේ ඔළුව අල්ලගෙන බිම ඉඳගත්තා. මම තනියම කල්පනා කළා මේ මොකක්ද වෙන්නේ? මම කවුද? මට ටිකෙන් ටික මතක් වෙනවා. නෑ මම මේ ගෙදරට ආවේ මීට මාසෙකට කලින් නෙවෙයි. මම මේ ගෙදර අවුරුදු 10ක් තිස්සේ ඉන්නවා. අර පත්තරේ තිබුණු අතුරුදහන් වෙච්ච 5 දෙනාගේ පවුල කියන්නේ මම පාවිච්චි කරපු මගේම පෞරුෂයන්. මම මානසික රෝගයකින් පෙළෙන කෙනෙක්. මම මගේම පවුලක් මවාගෙන මටම කෝල් කරගෙන මටම කෑම බෙදාගෙන තියෙනවා. අර සීනි වැඩියෙන් දැම්මා කියලා කිව්වේ මගේම තවත් පෞරුෂයක්. මම මගෙන්ම අතුරුදහන් වෙලා දැන් ඔක්කොම හරි. අපි 5 දෙනාම ඉන්නවා. මගේම කටහඬින් මගේ කන ගාවින් වැහුණා. මම හෙමින් සාලේ ලයිට් එක නිමලා දැම්මා. දැන් මම සාලේ මැද තනියම වාඩි වෙලා ඉන්නවා. හැබැයි මට දැනෙනවා මගේ වටේට තව 4 දිනෙක් වාඩි වෙලා මගේ දිහා බලාගෙන ඉන්නවා කියලා. මම දන්නවා ඒ 4 දෙනාමත් මමම තමයි කියලා. මම මගේ ෆෝන් එක අරන් අන්තිම මැසේජ් එකක් ලියන්න හැදුවා. හැබැයි මම ඉන්බොක්ස් එක බලද්දී එතන දැනටමත් මැසේජ් එකක් තිබුණා. උඹ මේක කාටවත් කියන්න එපා. මොකද උඹව කවුරුවත් විශ්වාස කරන්නේ නැහැ. උඹ ඉන්නේ අපේ මතකයන් සිහිර වෙලා. මම ෆෝන් එක පැත්තකට විසි කළා. මම දැන් දන්නවා මගේ මතකය මට වැරදෙනව නෙවෙයි. මේ මම කියන්නේ මගේ මතකයේ තියෙන තවත් එක වැරැද්දක් විතරයි කියලා. කතාව මෙතනින් අවසන්. මම මේ උපදෙස් ටික දෙන්නේ මගේ කතාව අහගෙන හිටපු මගේ channel එකත් එක්ක ඉන්න ඔයාට. මේ කතාව මෙතනින් ඉවරයි. හැබැයි ඔයා මේක කියවලා ඉවරුනාම එක දෙයක් කරන්න. ඔයාගේ කුස්සියට ගිහින් බලන්න. ඔයා අද තේ බීපු කෝප්පය ඇත්තම එකක්ද? නැත්නම් ඔයාට නොදැනීම ඔයා තව කෝප්පයක් එතනින් තියලා තියෙනවද? ඔයාගේ මතකය ඔයාටම බොරු කරනවද? ඔයාගේ මතකය ඔයාටම බොරු කරනවා කියලා දැනෙන ඒ තප්පරේදී එකපාරක් හිතන්න. ඔයාගේ ඇඟ ඇතුලේ ඇත්තටම ඉන්නේ ඔයා විතරක්මද කියලා. අංකල්ට මාව මතකද? මම මේ අංකල්ගේ ෆෝන් එකට කෝල් ගත්ත එක දිගට. අංකල් මේ පාරේ නෙවෙයි නේද අපි එදා ගියේ? හෑ මහත්තයා, මේ රෑ කොහේ යන්නද මේ තනන්නේ? මහත්තයා කාගෙනද මේ කියන්නේ? ඉස්සරහා සීට් එකේ කවුරුවත් නැහනේ. ලංකාවට ආපු තෙල් හිඟයත් එක්ක මගේ ජීවිතේම එපා වෙලයි තිබුණේ. වාහනයක් තිබ්බට වැඩක් නැහැ. ඒකට තෙල් ගහගන්න QR කෝඩ් එකක් නැහැ.
මම මේ වාහනේ අරන් දැන් අවුරුදු 2කටත් වැඩි. ඒත් තාම මේකේ QR එක රෙජිස්ටර් වෙලා තියෙන්නේ පරණ අයිතිකාරයාගේ නමට. මචං මේක හදාගන්න විදියක් ඇත්තෙම නැද්ද? මම මගේ යාළුවෙක්ගෙන් ඇහුවේ අසරණ වෙලා. පිස්සුද බං? උඹට ඕක හදාගන්න නම් අර පරණ අයිතිකාරයට එන OTP එක ඕනි. නැත්තං ඌලවාම ඕක අයින් කරගන්න ඕන. හැබැයි ඉතින් අවුරුදු 2කට පස්සේ ඌඹට ඕක කරලා දෙයිද? යාළුවා ඇහුවා. මම මීට අවුරුදු 2කට කලින් මේ වාහනය ගත්තේ මාතලේ පැත්තේ දිසානායක කියලා මිනිස්සෙක්ගෙන්. එදා වාහනේ ගනිද්දී එයා හරිම හොඳ මිනිසෙක් වගේ තමයි හිටියේ. මම මේ පරණ ඩයරිය පෙරලලා එයාගේ නම්බර් එක හොයාගත්තා. මම ෆෝන් එක අතට අරන් නම්බර් එක ඩයල් කළා. කිසිම සද්දයක් නැහැ. ඊට පස්සේ ඇහුනේ අර රෙකෝඩින් එක. ඔබ අමතන දුරකථනය මේ මොහොතේ ක්‍රියා විරහිත කර ඇත. දවසක් නෙවෙයි දවස් 3ක්ම මම try කළා. හැම වෙලාවෙම ෆෝන් එක off. තෙල් නැතුව රස්සාවට යන්නත් විදිහක් නැති තැන මම තීරණය කළා කෙලිම මාතලේ යන්න. පරණ පොතේ තිබුණු ඇඩ්‍රස් එක හොයාගෙන මම එදා හවස මගේ යාළුවෙක්ගෙන් තෙල් ලීටර් 5ක් ඉල්ලගෙන ගමන පටන් ගත්තා. මචං පරිස්සමෙන් ඵලයන්. මාතලේ පැත්ත ඔය ඇතුල් පාරවල් රැට පාළුයි. යාළුවා යන්න කලින්ම මට කිව්වා. මම යද්දී හවස 6ත් පහුවෙලා. කළුතර ඉඳන් මාතලේට යද්දී රෑ 10 විතර වෙයි කියලා මම දැනගෙන හිටියා. පාරවල් වල ලයිට් නෑ. තෙල් හිගේ නිසා පාරේ වාහනත් අඩුයි. හරියට නිකන් මල ගමක යනවා වගේ හැඟීමක් මට දැනුනේ. මාතලේ නගරය පහු කරලා ඇතුළට යද්දී පාරවල් මහ අමුතු විදිහට පෙනුනේ. මීට අවුරුදු 2කට කලින් ආපු පාර මට ලාවට වගේ මතකයි. හැබැයි ගස් කොළන් වැවිලා පාරවල් පටු වෙලා වගේ මට දැනුනේ. මම Google Map එක බැලුවා. ඒකෙත් සිග්නල් නැහැ. කොහොම හරි අද රෑම මේ මිනිස්සයව හම්බෙලා QR එක හදාගන්න ඕන. මම මටම කියාගත්තා. එක පාරටම වාහනේ හෙඩ්ලයිට් එළියට පාරේ අයිනේ කවුරු හරි ඉන්නා වගේ පෙනුණා. පාරේ කිසිම කෙනෙක් නැති වෙලාවක මේ රෑ 11ට කවුද මේ පාරයින් ඉන්නේ? මම වාහනේ වේගය අඩු කළා. ඒ මිනිස්සයා හිටගෙන හිටියේ හරියටම මම එනකම් බලාගෙන ඉන්නා වගේ. මම වාහනේ වේගය අඩු කරලා හෙමින් අර මිනිස්සයා ගාවට කිට්ටු කළා. ඒ හරියේ වීදි ලාම්පුවක්වත් නැහැ. තනි කරම කළුවර. මගේ වාහනේ හෙඩ්ලයිට් එළියෙන් විතරයි ඒ රූපය පෙනුනේ. කළු පාට පරණ කෝට් එකක් දාගත්ත කොණ්ඩේ ටිකක් ඉදුණු මිනිස්සෙක්. එයා පාරයින හිටගෙන හිටියේ හරිම නිස්කලංකව. මම වීදුරුව ටිකක් පහත් කළා. සීතල හුලඟක් වාහනේ ඇතුළට ආවේ. මගේ ඇඟත් එක්ක හිරිවට්ටලා. මේ අංකල් පොඩ්ඩක් ඉන්නකෝ. මම මේ අර දිසානායක මහත්තයාගේ ගෙදර හොයන්නේ. අර ඉස්සර වාහන විකුණපු එක්කෙනා. මම ඇහුවා. ඒ මිනිස්සයා එක පාරටම මගේ දිහා බැලුවා. මම ගැස්සිලා ගියා. ඒ මූණ මට හොඳටම හුරුයි. අවුරුදු 2කට කලින් මට වාහනේ විකුණද්දි තිබුණු ඒ හිනාවමයි. මේ අර කළුතරින් ආපු පුතානේ. මගේ මේ වාහනේ ගත්තේ. එයා බොහොම හෙමින් ගොරෝසු කඩානින් කිව්වා. මට පුදුමත් හිතුණා. අංකල්ට මාව මතකද? මම මේ අංකල්ගේ ෆෝන් එකට කෝල් ගත්ත එක දිගට. හේත් වැඩ කරේ නෑනේ. මම මේ QR එක හදාගන්න ආවේ. අපි ඕව පස්සේ කතා කරමු පුතා. දැන් රෑ 2 හරියත් වෙලා. මාත් මේ පයින්මයි ආවේ. මාවත් ගෙදරටම අරලවන්නකෝ. එයා එහෙම කියලා මම හා කියන්නත් කලින්ම වාහනේ ඉස්සරහා දොර ඇරලා ෂීට් එකේ වාඩි වුණා. එයා වාඩි වෙච්ච ගමන් වාහනේ ඇතුලේ තිබුණු සුවඳ විලවුන් සුවඳ මැකිලා ගිහින් නිකම් පරණ වෙච්ච රෙදි ගඳක් වගේ අමුතු ගඳක් පැතිරුණා. මම ඒක එච්චර ගණන් ගත්තේ නැහැ. පරණ මිනිස්සුනේ කියලා හිතුවේ.
පුතා ඔය ඉස්සරහින් දකුණට හරවන්න. එයා මග පෙන්වන්න ගත්තා. මම වාහනේ ඉස්සරහට ගත්තා. අපි යන්නේ මහා කැලෑ පාරක. මට මතක විදිහට එදා මම වාහනේ ගන්නෙද්දී මේ වගේ පාළු පාරවල් තිබ්බේ නැහැ. හැම තැනම තිබුණේ තේවතු. ඒත් දැන් පාර දෙපැත්තෙම තියෙන්නේ උසට වැවුණු කළු ගල් පර්වත විතරයි. අංකල් මේ පාරේ නෙවෙයි නේද අපි එදා ගියේ? මම ටිකක් සැකෙන් වගේ ඇහුවා. ඔව් මේ පාරෙනුත් යන්න පුළුවන්. පුතා වැඩිය කලබල වෙන්න එපා. ඔය QR එක මම අදම හදලා දෙන්නම්. ඒකට මගේ ගෙදරටම යන්න එපැයි පුතේ. එයා එහෙම කිව්වේ මගේ හිතේ තිබුණු බය අඳුරගත්තා වගේ. මම වාහනේ පදවන අතරතුර දිසානායක මහත්තයා දිහා හොරෙන් බැලුවා. එයා හුස්ම ගන්න සද්දයක්වත් මට ඇහුනේ නැහැ. වාහනේ තිබුණු ඒ අමුතු සීතල තව තවත් වැඩි වෙන්න වුණා. මම AC එක ඕෆ් කළත් සීතලේ අඩුවක් වුණේ නැහැ. විනාඩි 20ක් විතර අපි ඒ පාළු පාර දිගේ ගමන් කළා. පාරේ කෙළවරක ලොකු යකඩ ගේට්ටුවක් තිබ්බා. ඒ ගේට්ටුව ගාව ලන්තෑරුමක් අදින් ගත්ත මිනිස්සෙක් හිටගෙන ඉන්නවා. එයා පාරේ මැදට ඇවිත් වාහනේ නතර කරන්න කියලා අතින් සංඥා කළා. අංකල් කවුද ඉන්නේ? මම ඇහුවා. දිසානායක මහත්තයා උත්තර දුන්නේ නැහැ. මම වාහනේ නතර කරලා වීදුරුව පාත් කළා. ලන්තෑරුම ගත්ත මිනිස්සයා මගේ දිහා බැලුවේ හරියට පිස්සෙක් දිහා බලනවා වගේ. "හෑ මහත්තයා, මේ රෑ කොහේ යන්නද මේ තනන්නේ? මේ ඉස්සරහා ආයෙ පාරක් නැහනේ." "මොකද්ද කිව්වේ? පාරක් නැත්තේ මොකද?" "මම මේ දිසානායක මහත්තයාවත් දාගෙන යාගේ ගෙදර යන ගම." මම අර ලන්තෑරුම අතින් ගත්ත මිනිස්සයාට කිව්වේ ටිකක් තරහින් වගේ. "පාරේ මැද මේ රෑ මොන විකාරයක්ද මේ මිනිස්සයා කියවන්නේ?" මම මටම මූණ ගත්තා. අර මිනිස්සයා එකපාරටම එයාගේ ලන්තෑරුම උස්සලා වාහනේ ඇතුළට ලන්තෑරුමේ එළිය ඇල්ලුවා. "මහත්තයා කාගෙනද මේ කියන්නේ? ඉස්සරහා සීට් එකේ කවුරුවත් නැහනේ." මම ගැස්සිලා වම් පැත්ත බැලුවා. මගේ මුළු ඇඟම සීතල වෙලා ගියා. තප්පරයකට කලින් මාත් එක්ක කතා කර ආපු දිසානායක මහත්තයා එතන නෑ. ඒ ෂීට් එක හිස්. නෑ මෙතන හිටියා. එයා තමයි මට පාර කිව්වේ. මේ හරිය නේද එයාගේ ගේ තියෙන්නේ? මම ඇහුවේ හිතට ආපු මහ බයක් පාලනය කරගන්න උත්සාහ කරන ගමන්. අර ලන්තෑරුම ගත්ත මිනිස්සයා ඔළුව වැනුවා. "මහත්තයා, මේ ඉස්සරහා තියෙන්නේ ගෙවල් නෙවෙයි. මේ ගමේ සොහොන. මම මෙහි මුරකාරයා. දිසානායක කියලා කෙනෙක් මීට අවුරුදු 1.5කට කලින් මෙතන වලලව්වා. මට හොඳට මතකයි මිනිස්සයා වාහන බිස්නස් කාරයා කියලා. ඔය මලගෙදරට සෑහෙන්න පිරිසක් සහභාගී වුණා. ඒ මිනිස්සයා මැරුණේ හાર્ට් ඇටැක් එකකින්." මගේ අත් දෙක වෙවුලන්න ගත්තා. මම ස්ටියරින් වීල් එක තද කරලා අල්ලගත්තා. "පිස්සුද? මට ඒ මිනිස්සයව දැන් හම්බුණා. මට මේ QR එකත් හදලා දෙනවා කියලා කිව්වා." "මහත්තයාට වැරදීමක් වෙන්න ඇති. එහෙම ගයක් මේ ළඟපාත නෑ මහත්තයා. මහත්තයා දැන් යන්න." මට ඇහුනේ සාලේ තියෙන පරණ බිත්ති ඔරලෝසුවේ ටික් ටික් සද්දේ විතරයි. ස්විච් එක ගාවට දුවලා කාමරේ ලයිට් එක දැම්මා. මේක මගේ හිතේ බයක් විතරයි. එදා රෑ කොළඹට වැස්සක් වැටෙන්න වගේ ලොකු අඳුරක් තිබුණා. ජනේලයෙන් එන හුළඟ ටිකක් සීතලයි. මම හිටියේ කාමරේ ඇඳේ හාන්සි වෙලා ෆෝන් එක බලබල.
වෙලාව රෑ 11:45 විතර ඇති. ගෙදර අනිත් අය එදා නෑදෑ ගෙදරක ගේන් හිටපු නිසා මුළු මහල් නිවාසේම තිබුණේ මලානික නිශ්ශබ්දතාවයක. මට ඇහුනේ සාලේ තියෙන පරණ බිත්ති ඔරලෝසුවේ ටික් ටික් සද්දේ විතරයි. ඒකත් හරියට මේ මරණීය නිශ්ශබ්දතාවය තවත් වැඩි කරලා පෙන්නනවා වගේ. මම ෆෝන් එක පැත්තකින් තියලා නිදාගන්න හිතාගෙන ලයිට් එක ඕෆ් කළා. මුළු කාමරේම එක පාරටම තද කළු පාට වුණා. ඇස් අඳුරට හුරු වෙනකන් මං ටික වෙලාවක් වහල දිහා බලාගෙන හිටියා. ජනේලයෙන් එන පාරේ ලාම්පු එළියෙන් බිත්තියේ තිබුණු ඇඳුම් රැකගේ හෙවණැල්ල හරියට කවුරු හරි හිටගෙන ඉන්නවා වගේ පේනවා. මම ඉතින් hina වුණා. පිස්සු මට. ඕක හෙවණැල්ලක් නේ. ඒත් එකපාරටම ඒ සද්දේ ඇහුණා. ඒක හරියට කවුරු හරි හෙමින් හුස්ම ගන්නවා වගේ සද්දයක්. හැබැයි ඒක ඇඳ යටින්වත් ජනේලයෙන් එන හුලඟකින්වත් නෙවෙයි ආවේ. ඒ සද්දේ ආවේ මගේ දකුණු පැත්තේ කනගාවින්මයි. මගේ මුළු ඇඟම එකපාරටම ගල් වුණා. බෙල්ලේ මයිල් කෙලින්නුනේ මටත් නොතැනිමයි. මම හුස්ම හිර කරගෙන ඒ සද්දෙට ඇහුම්කන් දුන්නා. ඒ හුස්ම හරිම බරයි. හරියට අමාරුවෙන් ගන්න හුස්මක් වගේ. ඒක තිබුණේ මනුස්සයෙක්ගේ හුස්මක තියෙන උණුසුම නෙවෙයි. මට දැනුනේ මගේ කනගාවට එන හයිස් වගේ සීතල හුළඟක්. මම හෙමින් ඔළුව හරවල බැලුවා. ඇඳේ දකුණු පැත්තේ කවුරුවත් නැහැ. හැබැයි අර හුස්ම ගන්න සද්දේ තවමත් ඇහෙනවා. ඒක හරියට මගේ කොට්ටේ උඩම කවුරු හරි ඉන්නවා වගේ. මගේ හදවතේ ගැස්ම මටම ඇහෙන තරම් වේගවත් වුණා. මම වෙවුලන අතින් ෆෝන් එක අරන් ටෝච් එක දැම්මා. කාමරේ මුල්ලකවත් ඇඳ යටවත් දොර පිටිපස්සෙවත් කවුරුවත් නැහැ. ඒත් මම ටෝච් එක ඕෆ් කරපු ගමන් ආයෙත් අර සද්දේ ඇහෙනවා. ඒ පාර ඒ හුස්ම අතරින් මට ඇහුනේ මගේම නම කියනව වගේ හීන් කෙඳිරියක්. ඒ හඬ මම මීට කලින් කවදාවත් අහපු හඬක් නෙවෙයි. ස්විච් එක ගාවට දුවලා කාමරේ ලයිට් එක දැම්මා. මුළු කාමරේම එළිය වුණා. හැමදේම සාමාන්‍යයි. හැබැයි එක දෙයක්. මම නිදාගෙන හිටපු කොට්ටේ මැද හරියට කවුරු හරි ඔළුව තියාගෙන හිටියා වගේ ඇතුළට එබිලා තියනවා මම දැක්කා. මම කාමරයෙන් එළියට දුවන්න හදද්දිම සාලේ තිබුණු බිත්ති ඔරලෝසුවේ ටික් ටික් සද්දේ එක පාරටම නතර වුණා. මුළු ගෙදරම අමුතු අන්ධකාරයකට වැටුණා. මම දොරගාව ගල් වෙලා ඉද්දී මට දැනුණා මගේ පිටිපස්සෙන් කවුරු හරි හෙමින් නැවිත් මගේ කරට අතක් තියනවා වගේ. මගේ කරමතින් දැනුණුවේ අත්ල මනුස්සයෙක්ගේ අතක් වගේ උණුසුම් නැහැ. එක හරියට මල සිරුරක සීතලක් වගේ මගේ කොන්ද දිගේ පහලට ගලාගෙන ගියා. මම හුස්ම අල්ලගෙනම හෙමින් පිටිපස්සට හැරුණා. කවුරුවත් නැහැ. ලයිට් එළියෙන් පේන හිස් සාලය විතරයි. කවුද? මම ගොත ගගා ඇහුවා. මගේම කටහඬ මටම අමුතු විදිහකට ඇහුණා.
හරියට හිස් කාමරයක දෝංකාර දෙනා වගේ. මම ඉක්මනටම සාලේ මැදට ඇවිත් බිත්තියට හේතු වුණා. මට ඕනි වුණේ මගේ පිටිපස්සේ කිසිම හිස් ඉඩක් නොතිය ඉන්නයි. දැන් මුළු ගෙදරම එකම නිශ්ශබ්දතාවයක. අර ටික් ටික් සද්දේ නැවතුණු ඔරලෝසුව දිහා මම බැලුවා. ඒක හරියටම රෑ 12 නැවතිලා. මම හිත හදාගන්න උත්සාහ කළා. මේක මගේ හිතේ බයක් විතරයි. මම වැඩියෙන් මහන්සිලා නිසා වෙන්නේ නැති. මම මටම කියාගත්තා. මම හිතුවා වතුර ටිකක් බොන්න ඕන කියලා. කුස්සිය පැත්තට ගියා මම. කුස්සියට යන කොරිඩෝ එක හරි මාතුරුයි. මම ෆෝන් එකේ ටෝච් එක දල්වගෙන හෙමින් ඉස්සරහට ගියා. කුස්සියේ දොර ගාවට යද්දිම මට ඇහුණා. ඒ සද්දය ආවේ කුස්සියේ තියෙන ගෑස් ලිබෙන්. කවුරු හරි ඒකේ ස්විච් එක කරකවනවා වගේ සද්දයක්. මම ටෝච් එක කුස්සිය දිහාවට හැරෙව්වා. ලිපේ ස්විච් එක ඉබේම කැරගෙනවා. මම මගේ ඇස් දෙකෙන්ම දැක්කා. ඒක කරකවන්න අතක් පේන්නේ නැහැ. හැබැයි ස්විච් එකේ තියෙන ප්ලාස්ටික් කෑල්ල ඒක හෙමින් එහාට මෙහාට හැරෙනවා. මම ගල් වෙලා බලාගෙන හිටියා. ගෑස් ගඳ මුළු කුස්සිය පුරාම පැතිරෙන්න ගත්තා. මම ඉක්මනට ගිහින් ඒක ඔෆ් කරන්න හැදුවා. හැබැයි මම දොර කොටට අඩියක් තියද්දිම මගේ කකුලේ මොකක් හරි පැටලුණා. මම බිම බැලුවා. කුස්සියේ බිම පුරාම මගේ සපත්තු දෙකයි ගෙදර දාන සෙරෙප්පුයි හරිම පිළිවෙලට තියලා. හැබැයි ඒ සෙරප්පු හැරවිලා තියෙන්නේ ගෙදරින් එළියට යන්න නෙවෙයි. ඒ හැම සෙරප්පුවක්ම කරකැවිලා තියෙන්නේ මම ඉන්න පැත්තට. හරියට කවුරු හරි පේලියට හිටගෙන මගේ දිහා බලාගෙන ඉන්නා වගේ. මම එක පාරටම පස්සට වුණා. ඒ එක්කම මගේ පිටිපස්සේ තිබුණු ෆ්‍රිජ් එක උඩින් මොකක් හරි බිම වැටුණා. ඒක මම රෑට කන්න ගෙනාපු පාන් ගෙඩිය. ඒ කියන්නේ මේ කාමරේ ඇතුලේ කවුරු හරි ඉන්නවා. පේන්නේ නැති වුණාට එයා මේ පරිසරය පාවිච්චි කරනවා. මට එයා ඉන්නවා කියලා ඔප්පු කරවන්න. මට තේරුණා මම මේ ගෙදරින් එළියට යන්න ඕන කියලා. මම සාලේ පැත්තට දිව්වා. හේ ප්‍රධාන දොර ඇරගන්න. මම දොරේ අගුල කරකවන්න හදද්දිම මට ආයෙත් අර සද්දය ඇහුණා. මේ පාරේ ඒක ඇහුනේ මගේ කනගාවින් නෙවෙයි. මගේ බඩ හරියෙන්. හරියට මම ඉස්සරහා කවුරු හරි මිටි කෙනෙක් හිටගෙන මගේ බඩේ මූණ තියාගෙන ඉන්නවා වගේ. හේ අයිස් වගේ සීතල හුස්ම මගේ ටීෂර්ට් එක හරහා මගේ ඇඟට දැනෙන්න ගත්තා. මම පහත් වෙලා බැලුවා. මගේ ටීෂර්ට් එකේ පපුව හරියෙන් කවුරු හරි තදින් අල්ලගෙන ඉන්නා වගේ ඇතුළට එබිලා තියෙනවා දැක්කම මගේ මුළු ඇඟම පණ නැති වුණා. මම වෙවුලන දෙන් ඒ රෙදි කෑල්ල අල්ලන්න හැදුවා. හැබැයි මම අත තියන්න හදද්දිම ඒ මිරිකෙලා තිබුණු තැන ලෙහිලා ගියා. හරියට කවුරු හරි මාව අතෑරියා වගේ. මම එක තප්පරයක්වත් පරක්කු නොවී ප්‍රධාන දොරේ අගුල කරකවලා ඒක ඇරගන්න හැදුවා. හැබැයි දොර හොලවන්නවත් බැහැ. ඒක හරියට පිටිපස්සෙන් කවුරු හරි තදින් අල්ලගෙන ඉන්නවා වගේ බරයි. කවුද මේ? මොකක්ද මේ වෙන්නේ? මම හයියෙන් කෑ ගැහුවා. මගේ සද්දේ මුළු ගෙදර පුරාම දෝංකාර දීලා ආයෙත් මගේ ගාවටම ආවා. මම දොර ඇරගන්න බැරි තැන ආයෙත් සාලේ මැදට ආවා. මට ඕනේ වුණේ කාට හරි කෝල් එකක් ගන්න. මම මගේ ෆෝන් එක අතට ගත්තා. ෆෝන් එකේ සිග්නල් බින්දුවටම බැහැලා. මම ආයෙත් ටෝච් එක දාලා සාලේ වටේටම එළිය කරලා බැලුවා. එක පාරටම මම දැක්කා සෝෆා එකේ උඩ තියෙන මගේ ලැප්ටොප් බෑග් එකේ
හෙවනැල්ලක් බිත්තියට වැඩිලා තියෙනවා. ඒ හෙවනැල්ල මට පෙරුණේ මනුස්සෙක් නැමිලා ඉන්නවා වගේ. මම ඒ දිහා බලාගෙන ඉද්දිම ඒ හෙවනැල්ල හෙමින් හෙමින් හෙලවෙන්න ගත්තා. බෑග් එක තිබුණේ නිශ්චලව. හැබැයි බිත්තියේ තිබුණු හෙවනැල්ල විතරක් හෙමින් හෙමින් මගේ පැත්තට හැරෙනවා. මම ඉක්මනට ටෝච් එක ඕෆ් කළා. මට ඒක බලන්න හයියක් තිබ්බේ නැහැ. හඳුරේ ඉද්දි තමයි මට ඒ දේ තේරුනේ. මුළු ගෙදරම තිබුණු සද්ද ඔක්කොම නතර වෙලා. රෑට ඇහෙන මැඩියන්ගේ සද්දේ, ඒ කුරුල්ලන්ගේ සද්දේ, පාර යන වාහනයක හඬක්වත් නැහැ. මම හෙමින් හෙමින් බිත්තිය අයිනෙන් ගිහින් ජනේලයක් ළඟට ගියා. ජනේලේ රෙදිකඩ ඇරලයි තිබුණේ. මම වීදුරුවෙන් එළිය බැලුවා. එළිය පාරේ ලාම්පු එළියක් තියෙනවා. හැබැයි වීදුරුවෙන් මගේ මූණ පේනකොට මම දැක්කා මගේ පිටිපස්සේ අඳුරේ මොකක් හරි වෙනසක්. ඒ වගේමයි මට ඈතින් ඇහුණා බල්ලෙක්ගේ බුරණ සද්දයක්. මගේ උරහිසට උඩින් තවත් කළුපාට රූපයක කොටසක් වීදුරුවෙන් පේනවා. ඒක පේන්නේ බොඳ වෙලා වගේ. මම මේ රූපය දිහා වීදුරුවෙන් බලාගෙන හිටියා. ඒක හෙමින් මගේ කනගාවට ලං වෙනවා. මට වීදුරුවෙන් පේනවා. හෙත් එක්කම මගේ කන ඇතුළටම හේ අයිස් වගේ හුළඟ ආයෙත් දැනුණා. ඒ පාර එක හුස්මකට වඩා සද්දයක් නොකර ඉන්න කියනවා වගේ ගියක්. මම ගැහෙන්න ගත්තා. මම හෙමින් පිටිපස්ස ඇරිලා බැලුවා. කවුරුවත් නැහැ. හැබැයි මම හිටගෙන හිටපු තැනට අඟලක් විතර උඩින් තියෙන වාතේ පොඩි දුමාරයක් වගේ දෙයක් පාවෙනවා මම හොඳින්ම දැක්කා. ඒක හරියට හීතල දවසක අපි හුස්ම පිට කරත් තියෙන වාෂ්පය වගේ. කවුරු හරි මගේ මූණ ඉස්සරහම හිටගෙන හුස්ම හෙලනවා. මං මගේ පපුව අල්ලගත්තා. මට හුස්ම ගන්න අමාරුයි වගේ දැනුණා. මගේ පෙනීම ටික ටික බොඳ වෙන්න ගත්තා. මට තේරුණා මේ දේ මගේ ඇඟට නෙමෙයි මගේ මනසට බලපෑම් කරනවා කියලා. මම දොර අරගන්න බැරි තැන ජනේලෙන් පැනලා හරි එළියට යන්න හිතලා ජනේලේ හැඩලය අල්ලන්න හැදුවා. හැබැයි මගේ අත ජනේලෙට ලං වෙද්දිම වීදුරුව ඇතුළු පැත්තෙන් කවුරු හරි හුස්ම හෙලලා ඒකේ මීදුම් පටලයක් හැදුවා. ජලවාෂ්ප එකතු වෙලා එතන වීදුරුව සම්පූර්ණයෙන්ම වැහිලා ගියා. මේ මීදුමෙන් වැහිච්ච වීදුරුවට මම බලාගෙන ඉද්දිම ඇඟිල්ලකින් අදිනවා අකුරු තුනක්. ඒ තමයි DIE ඩයි. වීදුරුව මත මැවුණුවේ වචනය දුටු සැනින් මගේ දෑත් පණ නැති වුණා. මං වහාම අහක බලාගත්තේ එක මගේ හිතේ මවාගත්තු දෙයක් කියලා මාව රවට්ට ගන්න. හැබැයි මම අහක බලද්දි මට දැනුණා මගේ කාමරය ඇතුලේ තිබුණු ඒ හුරු පුරුදු සුවඳ වෙනස් වෙලා කියලා. මම හෙමින් සාලේ මැදට ආවා. හදිසියෙම මුළු ගෙදරම තිබුණු හැම විදුලි බුබුලක්ම එක පාරටම නිවිලා ගියා. හැබැයි ඒක කරන්ට් කැවීමක් නෙමෙයි කියලා මට තේරුණේ පාරේ ලාම්පු එළිය තවමත් ජනේලෙන් පේන නිසායි. මම ෆෝන් එකේ ටෝච් එක දල්වගෙන සාලේ වටේටම එළිය කළා. එතකොටයි මම මේක දැක්කේ. සාලේ මැද තියෙන ටීපෝ එක උඩ තිබුණු මගේ වතුර වීදුරුව. ඒක හෙමින් හෙමින් එහාට මෙහාට හෙල්ලෙනවා. කිසිම හුලඟක් නැහැ. කිසිම කෙනෙක් ඒක අල්ලන්නෙත් නැහැ. ඒත් ඒ වීදුරුව ඇතුලේ තියෙන වතුර එක පාරටම කැළඹිලා බිමට හැලුණා. ඒ වතුර පාර හෙමින් හෙමින් මම හිටගෙන ඉන්න පැත්තට ඇතිලා එනවා.
හරියට කවුරු හරි නොපෙනෙන කෙනෙක් මම ඉන්න තැනට ඇවිදගෙන එනවා වගේ. දැන් මට ඇහෙනවා තෙත අඩිසලකුණු බිම වදින සද්දේ. හැබැයි මට කිසිම රූපයක් පේන්නේ නැහැ. ඒ සද්දේ මගේ අඩි 2ක් විතර ඉස්සරහින් නතර වුණා. මම හුස්ම පවා නතර කරගෙන බලාගෙන හිටියා. මගේ ටෝච් එකේ එළිය ඒ හිස් අවකාශයට වැටෙද්දී ඒ එළිය අතරින් මම දැක්කා වාතේ පාවෙන ඊටම කුඩා දූවිලි අංශු කිහිපයක් එක තැනකදී වෙනස් විදිහකට හැසිරෙනවා. හරියට කවුරු හරි හිටගෙන ඉන්නවා වගේ ඒ දූවිලි අංශු රවුම් වෙලා එකතු වෙනවා. එකපාරටම මගේ කනගාවින් ආයෙත් අර හුස්ම ගන්න සද්දය ඇහුණා. හැබැයි මේ පාර එක හුස්ම විතරක් නෙවෙයි. යන්න එපා. ඒක හරිම ගැඹුරු පිරිමි කටහඬක්. ඒ කටහඬේ තිබුණේ මාව බය කරනවට වඩා ලොකු වේදනාවක්. ඒක හරියට මගේ හිත ඇතුළෙන්ම ඇහෙනවා වගේ. මම බය වුණු පාරට මගේ අතේ තිබුණු ෆෝන් එක බිමට වැටුණා. මුළු සාලයම තද අන්ධකාරයේ කිලුණා. මම අඳුරේ අතපත ගාලා ෆෝන් එක හොයන්න හැදුවා. හැබැයි මගේ අත පොළවේ තියද්දිම මට දැනුණා සාලේ ටයිල් එකේ සීතලක් නෙවෙයි මගේ අත තියුනේ තවත් කෙනෙකුගේ සීතල අතක් උඩ කියලා. ඒ අත මගේ අත තදින් අල්ලගත්තා. මම මර හඬ දීගෙන අත ගහලා දාලා අඳුරේම පිටිපස්සට දිව්වා. මම ගිහින් හැප්පුණේ බිත්තියක. මට දැනුණා ඒ නොපෙනෙන රූපය දැන් මගේ මුළු ඇඟම වට කරගෙන ඉන්නවා වගේ. මට හුස්ම ගන්න පවා ඉඩක් නැති තරමට ඒ අමුතු ගතිය මාව වෙලාගෙන. දෙයනේ මාව බේරගන්න මම මටම කියාගත්තා. හරියට මේ වෙලාවේ මගේ ගෙදර ඉස්සරහා පාරේ වාහනයක හෝන් එකක් වදින සද්දය ඇහුණා. ඒකම මගේ සාලේ ලයිට් එක පාරටම දැල්ලුණා. මං අස්සරලා බැලුවා. සාලේ මුකුත් නැහැ. හැමදේම කලින් තිබුණු විදිහටමයි. වතුර වීදුරුව ටීපෝ එක උඩ පිළිවෙලට තියෙනවා. ෆෝන් එක මගේ අතේමයි. එතකොට මේ හැමදේම මගේ හිතේ මැවුණු දෙයක්ද? මම සැනසුම් හුස්මක් හෙලලා ජනේලෙ දිහා බැලුවා. පාරේ වාහනයක් ගිහින් මම මගේ මුණ වීදුරුවෙන් බලද්දී මම දැක්කා එකම එක දෙයක්. මගේ බෙල්ලේ දකුණු පැත්තේ කවුරු හරි ඇගිලි පහකින් තදින් අල්ලපු නිසා ඇතිවිච්ච රතු පාට පාරක් හෙමින් මතුවෙනවා. මගේ බෙල්ලේ මතුවුණේ රතු වෙච්ච ඇගිලි පාරවල් පහ දැක්කම මට දැනුනේ මුළු ඇඟම පණ නැති වෙනවා වගේ. මම හෙමින් අතින් ඒ රතු වෙච්ච තැන ඇල්ලුවා. ඒක තවමත් රස්නෙයි. හරියට කවුරු හරි මේ දැන් මගේ බෙල්ල තද කළා වගේ. මම මගේ හිතට තදින් කියාගත්තා. බය වෙන්න එපා. මේක මගේ අතින් මමම කරගත්ත දෙයක් වෙන්න ඇති. හැබැයි මම දන්නවා මම මගේ බෙල්ල ඇල්ලුවේ නැහැ කියලා. මම ඉක්මනටම කාමරයට ගිහින් දොර වහගන්න තීරණය කළා. මම කාමරයට ඇතුළු වෙලා දොරේ ලොක් එක දැම්මා. දැන් මම මගේ ආරක්ෂිතම තැන ඉන්නේ. මම ඇඳ උඩ ඉඳගෙන වටපිට බැලුවා. කාමරේ හැමදේම සාමාන්‍යයි. මම ෆෝන් එක අරන් වෙලාව බැලුවා. පාන්දර 1යි කාලයි. තව පැය 4-5ක් යනකම් මම මේ දොර අරින්නේ නැහැ කියලා මම හිතාගත්තා. මම ඇඳේ කොනකට වෙලා බිත්තියට හේතු වුණා. මට ඕනේ උනේ කාට හරි මැසේජ් එකක් දාන්න. හැබැයි මගේ ෆෝන් එකේ කීබෝඩ් එකේ ටයිප් කරන්න හදද්දිම මම දැක්කා මගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක උඩ අමුතු දෙයක්.
මගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ මැද හරිය පොඩ්ඩක් මීදුම බැඳිලා වගේ. ඒක හරියට කවුරු හරි ෆෝන් එකට හුස්මක් කෙළුවා වගේ. මම ඒක පියදාන්න හදද්දිම මට ආයෙතර සද්දය වුණා. ඒ හුස්ම ගන්න සද්දේ මගේ හදවතේ ගැස්ම එක්ක සමපාත වෙනවා. මම හුස්ම ගන්න එක නතර කළා. හැබැයි අර සද්දේ නතර වුණේ නෑ. ඒක මගේ පපු ඇතුලේ කවුරු හරි හුස්ම ගන්නවා වගේ ගැඹුරටම ඇහෙනවා. මම බය වුණු පාරට ඇඳෙන් නැගිටලා කාමරේ මැදට ආවා. ඒ වෙලාවේ මම දැක්කා මගේ ඇඳේ කොට්ටේ. මම සාලෙට යන්න කලින් ඒක තිබුණේ පිළිවෙලට. හැබැයි දැන් ඒකේ මතු පිට කවුරු හරි හෙමින් ඇඟිලි වලින් අදිනවා වගේ රැලි ගැහෙනවා. මම බලාගෙන ඉද්දිම ඒ රැලි ටික ටික වැඩි වුණා. මම කෑ ගහන්න හැදුවා. හැබැයි මගේ උගුරෙන් සද්දයක් ආවේ නැහැ. මම බිත්තියට හේතු වෙලා වෙවුලමින් බලාගෙන හිටියා. මට දැනුණා කාමරේ උෂ්ණත්වය එකපාරටම සෑහෙන්න අඩු වුණා කියලා. මගේ හුස්ම වාෂ්ප වෙලා පේන තරමටම හීතලයි. ඒත් එක්කම කාමරේ දොරට කවුරු හරි හෙමින් තට්ටු කළා. ඒක මනුස්ස තට්ටු කිරීමක් නෙවෙයි. හරියට මගේ යාළුවෙක් හරි ගෙදර කෙනෙක් හරි දොර ගාව ඉන්නවා වගේ. කවුද? මම ගොත ගැව්වා. දොරෙන් එහා පැත්තෙන් කිසිම උත්තරයක් නැහැ. හැබැයි දොරේ යට හිඩසින් මම දැක්කා හෙවනැල්ලක්. කවුරු හරි එළියේ ඉඳන් දොර අරින්න උත්සාහ කරනවා. හැබැයි මම ඒක ඇතුලෙන් ලොක් කරලා තියෙන්නේ. ඒ අගුල තදින් පහලට ඇදෙන සද්දේ මුළු කාමරේම දෝංකාර දුන්නා. මම දොරට හේතු වෙලා ඒක තද කරලා අල්ලගත්තා. ඒ වෙලාවේ මට දැනුණා දොරේ අනිත් පැත්තේ ඉන්න කෙනත් දොරට තද වෙලා ඉන්නවා කියලා. මට ඒ කෙනාගේ හුස්ම ගන්න සද්දේ දොර හරහා ඇහෙනවා. හැබැයි ඒකම මගේ ඇඟ හීතල වෙලා ගියේ. තවත් දෙයක් මතක් වෙලා. මම දොරගාව හිටගෙන ඉන්නේ. එතකොට අර ඇඳ උඩ රෙද්ද යටින් මතුවෙච්චේ රූපය මම හෙමින් පිටිපස්ස හැරිලා ඇඳ දිහා බැලුවා. ඇඳ රෙද්ද යට තිබුණේ රූපේ දැන් ඇඳේ කෙළවරටම ඇවිත්. ඒක ඇඳෙන් බිමට බහැලා බිම එල්ලලා තිබුණු කාපට් එක යටින් දැන් මම ඉන්න පැත්තට හෙමින් උස්සෙමින් පහත් වෙමින් ඇදිලා එනවා. මම දැන් හිර වෙලා ඉස්සරහින් දොර පිටිපස්සේ කවුරු හරි ඉන්නවා. මගේ කකුල් දෙක ගාවට නොපෙනෙන දෙයක් කාපට් එක යටින් මගේ ගාවට ඇදිලා එනවා. මම දොරට හේතු වෙලා ගැහෙමින් හිටියා. එක පැත්තකින් දොරේ අඟුල කවුරු හරි එළියේ ඉඳන් හිමින් කරකවනවා. අනිත් පැත්තෙන් කාපට් එක යටින් මොකක් හරි රූපයක් මගේ කකුල් දෙක ගාවට බැවියෙත්. මම ඇස් දෙක තද කරලා පියාගත්තා. එක පාරටම හැම සද්දයක්ම නතර වුණා. දොරේ අගුල කරකවන සද්දෙ නැහැ. කාපට් එක යට තිබුණු ඉදීමීම බෑලා ගිහින් මම හෙමින් නැස්සැරලා බැලුවා. කාමරේ ලයිට් එක තවමත් දැල් වෙලා හැමදේම තිබුණු තැන්වලමයි. මම හෙමින් දොරේ ලොක් එක ඇරලා සාලෙට ආවා. සාලේ ලයිට් දාලා කිසිම කෙනෙක් නැහැ. මම ප්‍රධාන දොරගාවට ගිහින් ඒක ඇරලා බැලුවා. එළියේ පාරේ පාළු ලාම්පු එළිය විතරයි. වැස්ස නතර වෙලා ගස්වල වතුර බින්දු වැටෙන සද්දේ විතරක් ඇහෙනවා. මම හිතේ සැනසීමෙන් ගෙදර කණ්ණාඩි ඉස්සරහට ගියා. මම මගේ මූණ දිහා බැලුවා. මගේ මූණේ තිබුණේ මම කවදාවත් දැකපු නැති මලානික පෙනුමක්. මම කණ්ණාඩියට ලං වෙලා මගේ බෙල්ලේ තිබුණු අර ඇඟිලි පාරවල් දිහා ආයෙත් බලාගෙන හිටියා. ඒ ඇඟිලි පාරවල් දැන් මැකිලා ගිහින්. හැබැයි ඒ වෙනුවට මගේ බෙල්ලේ තිබුණේ මම ඇඳගෙන ඉන්න ටී-ෂර්ට් එකේම කොලර් එක තද වෙලා ඇතිවෙච්ච සලකුණක්.
එක පාරටම මට තේරුම් ගියා. අර කාපට් එක යටින් ඇදිලාපු රූපය දොර පිටිපස්ස හිටපු කෙනා මගේ කනගාව හුස්ම ගත්ත කෙනා ඒ හැමෝම මමමයි. මම මේ ගෙදර තනි වෙලා නැහැ. මගේම තවත් කොටසක් මහව ලුහු බඳිනවා. මම හෙමින් කන්නාඩි උඩට හුස්ම හෙළුවා. කන්නාඩිය මීදුමෙන් වැහුණා. මම බලාගෙන ඉද්දිම ඒ මීදුම ඇතුළෙන් මගේ රූපය හෙමින් හිනා වෙන්න ගත්තා. හැබැයි ඇත්තට මම හිටියේ අඬන්න ඔන්න මෙන්න තරම් බය වෙලා. කන්නාඩි ඇතුළේ ඉන්න මම මගේ දිහා බලාගෙන හෙමින් ඇහුවා. අද රෑටත් අපි දෙන්නම ඉමු නේද? මම එකපාරටම කාමරේ ලයිට් එක ඕෆ් කරා. හැබැයි අන්ධකාරය වුණත් මට පැහැදිලිවම ඇහුණා ආයෙත් ඒ හුස්ම ගන්න සද්දේ. ඔව්, මම මානසික රෝගියෙක්. හැම රෑකම මම මටම බය වෙන